Hello, welcome back to my YouTube channel. කොහොමද හැමෝම හොඳින් ඉන්නවනේද? ඔන්න එහෙනම් මම මේ දවස් වගේම ඔයගලන් ආසම කරන තවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ස්කින් කෙයා ගැන. ඉතින් මේක ඔයගලන් ගොඩක් මාස ටොපික් එකක් නේද මගේ channel එකෙන් කතා කරනවා නම්. ඉතින් මම දන්නවා ගොඩක් දෙනෙක් ඉන්නවා පොඩි පොඩි ටිප්ස් මගෙන් අරගෙන ගොඩක් දේවල් වෙනස් කරගත්ත අය. ඉතින් මම අන්තිමට කරපු ස්කින් කෙයා ප්‍රොබ්ලම්ස් ගැන කරපු වීඩියෝ එකිනුත් ඔයගලන් ගොඩක් ටිප්ස් ගත්තා කියලා මට personally ඔයගලන් මැසේජ් කරලා කිව්වා. ඒ වගේම වීඩියෝ එක බලපු दवसानी නිතරම ස්කින් කෙයා රූටින් එක සාමාන්‍යයෙන් වෙනස් කරමින් තමයි අත්හදා බලන්නේ මේ දේවල් කොහොමද ස්කින් එකට ඇබ්සෝබ් වෙන්නේ වගේ මේකෙන් ලැබෙන ප්‍රතිඵල කොයි වගේද කියලා. ඉතින් ඕගලන්ට මම පහුගිය වීඩියෝස් වලදී පෙන්නපු අලුත් ස්කින් කෙයා ප්‍රොඩක්ට්ස් ටික යූස් කරලා මම හිතුවා අද ඕගලොත් එක්ක පොඩ්ඩක් කතා කරන ගමන් මේ පොඩි පොඩි ඕගලන් මගෙන් නිතර අහන ප්‍රශ්න වලටත් උත්තර දෙන ගමන්ම පොඩි ස්කින් කෙයා රූටින් එකක් කරගෙන යන්න. දැන් ඉතින් දවස ඔක්කොම ඉවර කළා මම මේ ස්කින් කෙයා රූටින් එක කරන්න යන්නේ නිදා ගන්න යන්න කලින්. ඉතින් නයිට් ටයිම් ස්කින් කෙයා රූටින් එකක් තමයි ඕගලන්ට බලන්න වෙන්නේ. ඉතින් මගේ ස්කින් ටයිප් එක ගැන මම ආපහු චුට්ටක් මතක් කරොත් එහෙම මගේ සාමාන්‍යයෙන් ස්කින් ටයිප් එක කම්බිනේෂන් ස්කින් එකක්. ඉතින් වෙලාවකට ඩ්‍රයි සමයකදී දැන් මෙහි අපිට සීසනල් චේන්ජස් උත් තියෙන නිසා සමයකදී නම් සාමාන්‍යයෙන් ඔයිලි ගතියක් තියෙනවා. නමුත් ලංකාවේ ඉන්නකොට නම් මගේ ස්කින් එක ගොඩාක්ම ඔයිලි. ඒ වගේම ගොඩාක් පිම්පල්ස් තිබ්බ ස්කින් එකක්. වයසත් එක්ක තමයි මේ දේවල් හරි ගියේ. තවමත් ඔයගලන්ට පේනවා ඇති මේ දැනුත් පිම්පල් එකක් එනවා. ඉතින් අර මාසෙකට සැරයක් අපි හැමෝටම සාමාන්‍යයෙන් පිම්පල් එකක් දෙකක් එනවනේ. ඉතින් ඒ වගේ පිම්පල් එකක් තමයි මේකනම්. නමුත් පහුගිය කාලෙදී මට මේ මාස කීපයකට කලින් ඇත්තටම ආපහු මේ ඒරියා එකේ සම්පූර්ණයෙන්ම පිම්පල්ස්ම නෙමෙයි ඒ පොඩි බිබිලි වගේ එන්න ගත්තා. මොකද මාස්ක් එක නිසා අපි එකට කියනවා මාස්ක් ඇක්නේ. මම උගලන්ට කියලා තියෙනවා ඒ ගැන. ඉතින් මාස්ක් ඇක්නේ වලටත් මම ට්‍රීට්මන්ට් වගේම ස්කින් කෙයා ප්‍රොඩක්ට්ස් උත් පාවිච්චි කරනවා දිගටම. මොකද අපි දිගටම තාමත් මාස්ක් එක පාලන දින නිසා. ඉතින් කොහොම වුණත් බලමු අපි එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව ස්කින් කෙයා රූටින් එක පටන් ගමු. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න මාත් එක්ක. ඔයගලන්ට අන්තිමටම shopping haul video එකේදී මම ඔයගලන්ට පෙන්වන්නේ මම මේ ගත්තා කියලා believe කියන brand එකේ skin care routine එකක් කරගන්න පුළුවන් set එකක්. ඉතින් මේ set එක තමයි මම මේ basically අද පාවිච්චි කරන්න යන්නේ main products ටික විදියට. ඒත් ඊට අමතරව මම ගත්ත තව Sephora brand එකේ මේ peeling pad එක, ඒ වගේම තව අලුත් makeup removing oil එකක් තියෙනවා. ඉතින් මේ දේවල් හැම එකම try කරනවා මම ඕගලොත් එක්කම. මෙතන තියෙන ඔක්කොම products ඔව් දෙකක් වගේ ඇරෙන්න අනිත් හැම එකක්ම මම අද first time use කරන්නේ. ඉතින් ඕගලොත් එක්කම ඒක use කරන්න කියලා හිතුවා. මගේ එතකොට first impression එකත් ඕගලන්ට මම product එක ගැන පාවිච්චි කරපු ගමන් මොන වගේ අදහසක්ද මට එන්නේ කියලාත් ඕගලොත් එක්ක ඒවලම මට share කරගන්න පුළුවන්. හරි ඉතින් මුලින්ම ඔයගලන්ට පේනවා ඉතින් මම මේකප් චුට්ටක් වෙයා කරලා ඉන්නේ. අයි මේකප් එකයි කන්සීලර් ටිකකුයි ලිප්ස්ටික් ටිකකු විතරයි මම දැන් ඇප්ලයි කරලා ඉන්නේ. ෆවුන්ඩේෂන් මොකුත් නැහැ. ඔයගලන්ට පේනවා ඉතින් මගේ මේ පිම්පල් මාක්ස් එහෙම තව තියෙනවා. ඉතින් මේ වගේ නෙමෙයි මගේ ස්කින් එකේ පිම්පල් මාක්ස් මේ දෙපැත්තේ ගොඩාක් තිබ්බා. ඒ වගේම පෝස් ගොඩාක් තිබ්බා. ඉතින් මේ දේවල් ගොඩාක් අඩු කරගෙන තියෙනවා. ඉතින් ඒව කරගත්තේ කොහොමද කියලා මොනවද පාවිච්චි කර ප්‍රොඩක්ට්ස් කියලා මම උගලන්ට කියලා තියෙනවානේ. ප්‍රොඩක්ට්ස් ගැනත් විශේෂයෙන් වීඩියෝස් කරලා තියෙනවානේ. ඉතින් ඒව නෙමෙයි අද මම කතා කරන්න යන්නේ. හරි. මේකප් එක රිමූව් කරගමු එහෙනම්. අපි මම අද පාවිච්චි කරන්න යන්නේ මෙන්න මේ මේකප් රිමූවිං ඔයිල් එක. ඉතින් ඉව්ස් රොෂර් බ්‍රෑන්ඩ් එක ගැන උගලන් කොහොමද දන්නවනේ? මම නිතරම කතා කරන බ්‍රෑන්ඩ් එකක්නේ. ඉතින් මේක ඔයගලන්ට පේනවා ඇති මේක මෙන්ෂන් කරලා තියෙනවා ඇන්ටි පොලියුෂන් වෝටර් ප්‍රූෆ් ඔයිල් මේකප් රිමූවිං ඔයිල් කියලා. ඉතින් ඇන්ටි පොලියුෂන් කියලා කියන්නේ අපේ මේ පරිසර දූෂණයත් එක්ක ඇතිවන අපි දන්නවා ගොඩක් දුම වගේ අහිතකර දේවල් අපේ මූණේ ඇවිල්ලා තැන්පත් වෙනවා අපි එළියට ගියාම දිනපතාම. ඉතින් එතකොට අපේ මූණේ තියෙන දාඩිය කුණු දූවිලි හැමදේම එකට එකතු වෙලා මූණ එකතු වුණාම තමයි මේ පෝස් ක්ලොග් වෙන්නේ, පිම්පල්ස් වැඩි වෙන්නේ, මේ වගේ දේවල් වෙන්නේ. ඉතින් ඒ වගේ දේවල් විශේෂයෙන්ම මම උගලන්ට කියලා තියෙනවා මේකප් රිමූව එකක් වුණාම මේ මේකප් වල තියෙන ඔයිල්. ඉතින් මේ ඔයිල් එකක් අයින් කරන්න පුළුවන් වෙන්නේ
වතුරට වැඩිය ඔයිල් එකකින්ම තමයි. ඉතින් බය වෙන්න එපා, කම්බිනේෂන් ස්කින් එකක්, ඔයිල් ස්කින් එකක් තියෙන කෙනෙක්ට මේ ඔයිල් මේකප් රිමූවර් එකක් නැත්තම් මේකප් රිමූවින් ඔයිල් එකක් පාවිච්චි කරා කියලා මූණ තවත් ඔයිලි වෙයිද කියලා එහෙම කිසිම දෙයක් නැහැ. මොකද අපි මේකප් එක රිමූව් කරාට පස්සේ මේක අනිවාර්යයෙන්ම සෝදලා අයින් කරනවානේ. ඉතින් ඒක නිසා ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. මගේ ස්කින් එක තව ඔයිලි වෙයිද, මේක ස්කින් එකේ ඉතුරු වෙයිද, ඒ වගේ ප්‍රශ්න ගැන මම නම් හිත මට නම් එහෙම ප්‍රශ්නයක් ඇති වෙලා නැහැ. ඉතින් මගේ පර්සනලි එක්ස්පීරියන්ස් එකත් එක්ක කියන්න පුළුවන් මේකප් රිමූවින් ඔයිල් එකක් ඔයිල් ස්කින් එකක් තියෙන කෙනෙක්ට සූටබල් නැහැ කියලා කියන්න මට නම් එහෙම හේතුවක් දැනිලා නැහැ. හරි, එහෙනම් මේකෙන් චුට්ටක් මේ විදියට මම පෙන්නනම් පාවිච්චි කරන හැටි. ඔකේ. ඊට චුට්ටක් අරගෙන හරිම සුවඳයි මේක. පොඩි ලයිට් ෆ්‍රැග්‍රන්ස් එකක් තියෙනවා. ඉතින් ඔයගලන් දන්නා මේක ඕගනික් බ්‍රෑන්ඩ් එකක්, නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන. ඉතින් අහිතකර ෆ්‍රැග්‍රන්සස් වර්ග, ඇල්කොහොල් වගේ දේවල් කොසිසේත් මඩංගු නැහැ. හරිම සොෆ්ට්, පොඩ්ඩක්වත් ඔයිලි, හෙවි ඔයිලි ගතියක් දැනෙන්නේ නැහැ. හරි, අයි මේකප් එක හොඳට රිමූව් කරගන්න ඕනේ. කිසිම මේකප් එකක් ඕගොල්ලන් වෙයා කරගෙන නින්දට යන්න එපා. ඒක ස්කින් එකට කොහෙත්ම හොඳ නැහැ එකම දවසක්වත්. ඉතින් ඒක මතක තියාගන්න. හරි, දැන් ඔයාලට පේනවා ඇති මේකප් එක ඔක්කොම දිය වෙලා වෙන් වෙලා පේනවා හොඳටම. හරි, දැන් මම ඊළඟට මගේ මේකප් රිමූවින් පෑඩ් එක, එහෙම නැත්නම් ක්ලෝත් එකක්, එහෙම නැත්නම් කොටන් ඩිස්ක් එකක්, පුළුන් කෑල්ලක් වුණත් කමක් නැහැ, මේක වෙට් කරලා ඊට පස්සේ මේ විදිහට රිමූව් කරගන්න ඕනේ. හරි, අපි දැන් ඒක ඉක්මනට කරගමු. ඊළඟට ෆේස් වොෂ් එක මම පාවිච්චි කරන්න යන්නේ. ඉතින් ෆේස් වොෂ් එක විදිහට මම මේ බිලීෆ් කිට් එකේ ආපු ඇක්වාබොම් ජෙලි ක්ලෙන්ස් එක පාවිච්චි කරනවා. ඉතින් මේක ක්ලෙන්ස් එකක් නිසා මම අද ඩබල් ක්ලෙන්ස් කරන්නේ නැහැ. නැත්තම් මංගව තියෙනවා තව ෆෝමින් ක්ලෙන්ස් එකකුත් මම ගත්ත මේ ඩූග්ලස් ෂොප් එකේ, ඩූග්ලස් බ්‍රෑන්ඩ් එකේම. ඉතින් මේක ලයිට් ෆේස් ඇන් අයිස් ලයිට් ක්ලෙන්සිං ෆෝම් එකක් විදියට එන්නේ, කියන්නේ පෙන විදියට එන එකක්. ඉතින් මේක ක්ලෙන්සිං ජෙල් එකක්. ඉතින් කොහොම වුණත් මම අද මේක තමයි පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නේ. බලමු මේක ඕපන් කරලා. ඒකෙත් ටිකක් මින්ට් වගේ සුවඳක් තියෙනවා. ඉතින් හැමතිස්සෙම ෆේස් වොෂ් කරනකොට පුළුවන් වෙලාවට ඔයගලන් ට්‍රයි කරන්න මද රස්නේ වතුරෙන් මූණ හෝදන්න. එතකොට මේ කුණු දූවිලි වලට වගේම බැක්ටීරියා වගේ දේවල් තැන්පත් වෙලා තියෙනවා නම් ඒවත් නැති වෙලා යන්න අපිට උදව් වෙන නිසා පුළුවන් තරම් විශේෂයෙන්ම මේ කම්බිනේෂන් ස්කින් එකක් ඔයිලි ගතිය වැඩි නම් මේ පිම්පල්ස් තියෙන කෙනෙක් නම් මද රස්නේ වතුරෙන්, රස්නේ වතුරෙන් නෙමෙයි මද රස්නේ වතුරෙන් ෆේස් වොෂ් කරන්න හැමතිස්සෙම පුළුවන් තරම් ට්‍රයි කරන්න ඔයගලන්. හරි, මම මේකෙනුත් චුට්ටක් ඔයගලන්ට අරන් පෙන්නන්නම්. මේක ජෙල් එකක් විදියට තියෙන්නේ, තික් කන්සිස්ටන්සි එකක්. ඉතින් මේ වගේ පොඩි ප්‍රමාණයක් ඇති මේ වගේ හොඳ ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරනකොට මුළු ෆේස් එකම ක්ලෙන්ස් කරගන්න. හරි, එහෙනම් අපි ඉක්මනටම ෆේස් වොෂ් කරගමු. හරිම සොෆ්ට් ස්කින් එක එකෙන් වොෂ් කරාට පස්සේ ඉතින් මට තේරෙනවා ස්කින් එක ගොඩක් අර ඩ්‍රයි වෙන්නේ නැති ගතියක් තියෙන්නේ. ඇක්වාබොම් කියලා තියෙන ඉතින් ඒක වෝටර් බේස්ඩ් හින්දාමනේ කොහොම හරි ඉන්ටෙන්ස්ලි හයිඩ්‍රේටින් ජෙලි ටෙක්ස්චර්ඩ් ක්ලෙන්සර් gently removes makeup and impurities. මේක කියලා තියෙනවා මේකප් රිමූවර් එකක් විදියටත් පුළුවන් කියලා. නමුත් මම නම් එහෙම මෙන්ෂන් කරලා තිබ්බට ක්ලෙන්ස් එකක අනිවාර්යයෙන්ම මේකප් රිමූවර් එකක් වෙනම පාවිච්චි කරනවාමයි, විශේෂයෙන්ම හෙවි මේකප් එකක් වෙයා කරපු දවසට. කොහොම වුණත් මේක ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක විදියට මම කැමතියි, හොඳයි ෆෝමියුලා එක. හරි, ඉක්මනටම අපි ටෝන් එකට යමු. මොකද ස්කින් එක ගොඩක් ඩ්‍රයි වෙන්න දෙන්න එපා. ෆේස් වොෂ් කරලා ඉවර වෙලා බලුවන් තරම් ඉක්මනටම ටෝන් එක පාවිච්චි කරන්න. ඉතින් ඔයගලන්ට මම කලින් පෙන්නලා තියෙනවා මේ මාරියෝ බඩිස්කු කියන බ්‍රෑන්ඩ් එකේ රෝස් වෝටර් ක්ලෙන්සර් එක, සෝරි ටෝන් එක. ඉතින් ඒකෙම ඔයගලන්ට මතක ඇති මම ඔයගලන්ට කලින් පෙන්නුවා මෙන්න මේ විදියට සෙට් එකක්ම මම ටෝන සෙට් එකක්ම ගත්තා කියලා ඔෆර් එකක් දාලා තිබිලා. ඉතින් ඒක නිසා මම
एक क्यूकम्बर एलोवेरा एंड ग्रीन टी टोन का पाविच करना मे वेलावे मोकद पिंपल्स तीन के ग्रीन टी की आने गुडाक मोहन इंग्रीडियंट का मोनाहर प्रोडक्ट का होयागा पुलवाना इतिंग को मुना ट्रीटमेंट मेक स्प्रे का विदिर पाविच करान पुलवा रिफ्रेशिंग मिस्ट का विदिर पाविच करान पुलवा गुडाक रासने वेलावट स्किन का प्रोडक्ट सेटल करगा इतिंग आगे प्रयोजन की पैक मेक तीयनवा इतिंग मम मेक स्प्रे का विदिर तमाय पाविच करने अदर हरीम होंद ग्रीन टी सुनवा तो चुटा वेटपूर दवा हरीम रिलैक्सिंग सुगंधना मार सॉफ्ट पोडक सर सुगंधा है मुकद फ्रैग्रेंस स्किन ड्राई स्किन वगे में पिंपल्स गुड़ा हानिकर आई अडवे पुलवंतर पाविच कर स्किन केयर प्रोडक्ट्स अनिवार्य इतनी टोन का अवश्य मत की गुड़ाते मगे महान प्रश्न आगती है इतर महान प्रश्न इतनी मेकट विशेष वीडियो कूदरा हिता इन प्रोडक्ट का संबंधी कोहम उत मे टोन कनती टोन का अनिवार्य मून दूत मम की आने की मुकद टोन का पाविच कर हेतु की पैक तीन दी मत एक्सप्लेन करवादी मे वीडियो अत्र दूर नम टोन की अपे स्किन के पीएच लेवल बैलेंस करने के हेतु अट पास एवगेम अपे ओपन पोज क्लोज करने का इतना बेदगा स्किन केयर प्रोसेस स्किन केयर रूटीन इतने मगे होने टोने का ओने मुद्दे मंकी अनिवार्य ओने टोने का तोरगा तमंग दनगा तमंगे स्किन केयर टाइप आनु हर इलांग मुगटते आने ඊළඟට අපි මෙන්න මේ glow pads ඔයගලන්ට මතක ඇති shopping haul video එකේදී මම පෙන්නුවා Sephora clean care range එකේ ආපු මම ඒක try කරන්න ගත්තා කියලා ඔයගලන්ට කිව්වානේ. ඉතින් ඔන්න මම අද open කරනවා. එදා ඔයගලන්ට මම කිව්වා මේක මම ඔයගොල්ලොත් එක්කම තමයි try කරන්න කියලා. ඉතින් මේ විදිහට අපි open කරලා බලමු. මෙන්න මේ විදිහේ තමයි cotton pads නැත්නම් disc infuse කරලා තියෙන glycolic acid එකේ ඉතින් දැන් අපි මේක පාවිච්චි කරන්න යන්නේ හැබැයි මට මේක පාවිච්චි කරන්න තිබ්බේ ටෝන එකට කලින් කියලා මට හිතනවා කොහොම වුණත් ස්ට්‍රොං ස්මෙල් එකක් මුකුත් නැහැ ඉතින් බලමු පාවිච්චි කරලා ඇස් වටා කොටස අයින් කරලා තමයි මේ එක්ස්ෆෝලියේෂන් කරන්න ඕනේ විශේෂයෙන්ම ග්ලයිකොලික් ඇසිඩ් වගේ ස්ට්‍රොං ඇසිඩ් එකක් පාවිච්චි කරනකොට हाँ इथिंग हाई मेक किसी में स्ट्रांग फीलिंग 99% इंग्रेडिएंट्स नेचुरल की लती सतुदायक गोडाक मे क्लीन ब्यूटी तमाइ देंगे मे प्रोडक्ट्स हाई एंड ब्रांड्स लूना क्लीन ब्यूटी की लगे आने अहितकर इंग्रेडिएंट्स पूर्वांतर अड़ एम पाविच कर लादे वाल हदलती है इलांट मामे आना मगे मॉइस्चराइजेट इथिंग सीरम में का मंगावती मे जिंज सीरम में का मंगे का पाविच कर ला इलांट एक्वा बॉम्ब बिलीव एक्वा बॉम्ब मॉइस्चराइज़ पाविची करना मे दिखता सीरम का मॉइस्चराइज़ विदिट मैं अद अलुते पाविची करानी मे वेलावे ए अरुण हम मंगाव तव मेन मे गानिया ऑर्गेनिक रेंज के आप रोजी ग्लो 3-in-1 इल्यूमिनेटिंग एंटी एजिंग एंड यस विटामिन सी तीन प्रोडक्ट का ट्राई करान गाता मेकअप ऑर्गेनिक इंग्रीडियंट्स अड़ांगुला थी मम्मी का थाम यूज करे दिपारे मगे रोज पार्ट क्रीम मेका हाई मिता मगे इंप्रेशन फर्स्ट इंप्रेशन मैं हाई की पुलवा हरी अभी तेन सीरम मेक पावची कर एक डे क्रीम मेका सामान्य उप्स वेट वेडिय दवाट तम एक हरियाणे हरी अभी जिंज सीरम मेक यूज कर वाउ जिंज सुन पोड़ी इतर लोकू सुन मेकअप प्रोडक्ट का मैं गुड़ाक मे फ्रेग्रेंस सेलकिलीमा थिंक सीरम्स पाविच कर दाने आपस्तेम क्लेंस फेस वाश इला टोन इट पास तमें पाविच कर सीरम्स पाविच कर सीरम्स वोट पास अभी पाविच कर मॉइस्चराइज मेती है मॉइस्चराइज के टेक्स्ट मेना मेतन लाइट कलर का मेके नम अत्र सुटाई मेमे हरीम लाइट मॉइस्चराइज का मेक अप्लाई कर ला
දැන් තව pimple එකක් එන ගමන් මේ දැක්කා නේද මේක අද ඇවිල්ලා තියෙන්නේ මේකටත් මං ගාව තියෙන පොඩි බෙහෙතක් දැන් මේ දවස්වල මම පාවිච්චි කරන ඒකත් මම පෙන්වන්න ඕගලන්ට හරි සීරම් moisturizer අපි apply කරලා ඉවරයි ඉතින් මම පොඩි බෙහෙතක් තියෙනවා කියලා කිව්වේ මම පොඩි SOS treatment එකක් හොයාගත්තා මේ is rocher brand එකේ ඉතින් මේකත් ඕගනික් බ්‍රෑන්ඩ් එකක් නේ ඔයගොල්ලන් දන්නවා මේ Sebo Vegetal කියන බ්‍රෑන්ඩ් එකේ එනවා SOS anti imperfection treatment කියලා මේ චූටි ටියුබ් එකක් මේක පාවිච්චි කරන්නේ imperfections කියන්නේ අපේ පොඩි මේ වගේ pimples ආවම මේකෙන් චූටි ප්‍රමාණයක් මේකේ ඕගනික් සැලිසිලික් ඇසිඩ් තියෙනවා ඉතින් මේකෙන් චූටි ප්‍රමාණයක් මේ විදිහට අරන් pimple එක උඩ पिंपल के एना कोटा वागे थी बाहम हरी मिक्मेंट पिंपल का अड़े ना दवा तो नगे थिंग मे को प्रईस वैडी रोस्ता हतरागे हाई ट्रीटमेंट का मेतन तीन पिंपल मे मेतना गाँवत मे तून मे तून मेक इक्का दवा मम गेवा दार उड़े एन तिब्बे अड़ेला तीन मे दिखा चुट्ट हरी मुख खरदर या मे पिंपल की मंदा मगे आहनो आम तस्म पिंपल नतीम करगा थिंग हफ्ट हरी अमार एक्का वायस बल पाने पुलवांग थिंग वायसना कोहमोना थोमोन चेंजेस मगे हेल्ले काले आख्यानवा थिंग कोहमोना मे मगे मस कर पिंपल लेखना थिंग अपने चुट्टा मे मगे देखिंग अड़कर गाने पुलवा हरी थिंग इलाट ऐ क्रीम मेकट मैं पावचि करना मंगा ऐ क्रीम्स देखातीनवा मंगाव हम बीच सांपल तीन मे नुक्स ब्रांड के फ्रेंच ब्रांड मेक हरीम फेमस मे यूरोपियन कंट्रीस मन दीन एकेनवा यू रिवीलिंग एंड परफेक्टिंग एंटी एजिंग टोटल आइकॉन टू के एवा गेम मंगाव बिलीफ ब्रांड के एक्वा बॉम्बे तीयनवा ऐ क्रीम मेक इतनी मम्मीलावे मॉइस्चराइजिंग ऐ बॉम्बे तम यूज कर आस मुकदम बिलीफ ब्रांड ट्राई करोड़ा बलाटिया क्यूअन मेक कोरियन ब्रांड गुडाक फेमस ई क्रीम में सामान्य हेमतिम हरीम थिक कंसिस्टेंसी मुकद एरिया वैडीपूर हाइड्रेट करोने हेमतिम मुकद हम अपे मूने तीन सेंसिटिव को मे अंडर आईज थिंक अंडर आईज टिका परिसंकर विशेष ओवटे कलून हमें डार्क सर्कल्स निधि मारला हेतु निशा कड़कानी मतर मे विधि हमे गिहल पुड़ते मतल अरंगा मे वे तीन मे जेड रोल की मे पिंक कलर का ग्रीन कलर का तीयना वैट कलर के तीयनवा थिंग मे जेड रोल का यूज करवांग विशेष मे अंडा एरिया टिका अरे इति मिला वगे तीयन गति तीयनवा अड़कर मेन मेमीट ऐ क्रीम कग्गल इट पास मेमीट उपेट मेम हरिम रिलाक्सिंग मेकन मार सनीपाई मेक तीन मे स्टोन निशा कूलिंग इफेक्ट तीन हरिम चुट्ट मसाज करूल विशेष हम इलाट गति अड़कर अलवा मेकट सीरम मेका अलोवेरा जेल हरी कूलिंग जेल अलांट पुलवा मेमी चुट्ट मसाज कर विशेष कांबूल को महत कनेक्टा मेक हम एक्सरसाइज का अरे मस्पीट टीका उड़पेतर गुरा मेक पावचिकरा पुलवा मत मतल मेक पावचिकरना हेम तीस पावचिना की मेमे डबल चिंक तीन कनेक्टना मेन मेक मेतन मेमी पास करना डबल चिंक टीका अड़ेनवा महत गति अड़ेनवा थिंग एक पालचिकर पुलवा मत मे मत को निशाटे मेक की आने हितना हरी थिंग कथावें कथावें मत टोन अप्लाई करना इलाट सामान्य मैं लिप्स ड्राइव एक मंट मैं इब्बा आम अप्लाई करना मत दें अम तो कुना मे वीडियो करना गमन निशा ई थिंग एक तमें दी अब लिप्स हम तिप्स मगे हरण देखम की इटे मे तोल वेला मे हम अना बालनवा थिंग मम उप्स ඉතින් මම අපේ next advent calendar එකේ තිබ්බ ඔයගලන්ට මතකයිනේ මේ lip balm එක. ඉතින් මම දැන් lip balm එක ඉක්මනටම apply කරනවා.
අනිත් ඒ තමයි මේකේ ස්ලීපින් මාස්ක් එකකුත් ඇවිල්ලා තිබ්බා. ඉතින් අද මම ස්ලීපින් මාස්ක් එක පාවිච්චි කරන්නේ නැහැ. මොකද ප්‍රොඩක්ට්ස් කීපයක්ම පාවිච්චි කරපු නිසා විශේෂයෙන්ම ග්ලයිකොලික් පීලින් පෑඩ් එකක් පාවිච්චි කරන්නේ. ඉතින් අවශ්‍ය වෙන්නේ නැහැ අද මාස්ක් එකක් දාන්න. ස්ලීපින් මාස්ක් එකක් කියලා කියන්නේ ඔගලන් දාන්නවා ඇති. ඒ කියන්නේ ඒක අපි ඕවර්නයිට් තියනවා ෆේස් එකට ඇප්ලයි කරලා පහුවෙන්ද උදේට තමයි රිමූව් කරන්නේ. ඉතින් ඒකත් හොඳයි. හැබැයි හොඳ ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන හොඳ බ්‍රෑන්ඩ් එකකින් තෝරගත්තොත්, මොකද ඕවර්නයිට් තියනවා කියන්නේ අනිවාර්යයෙන්ම මේකේ තියෙන දේවල් අපේ ස්කින් එකට ගොඩාක් අබ්සෝබ් වෙනවා. ඉතින් ඒක නිසා හොඳ විශ්වාසවන්ත බ්‍රෑන්ඩ් එකකින් හොඳ ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන දෙයක් හොයලා බලලා තෝරගන්න ඕන ස්ලීපින් මාස්ක් එකක් යූස් කරනවා නම් විශේෂයෙන්ම. ඉතින් ඊළඟට මගේ මේ අත් දෙකත් ගොඩාක් වෙයිලා තියෙන නිසා බොඩි එකට මම දැන් ඇප්ලයි කරන්න ඕනේ බොඩි වොෂ් කරලා ඉන්න නිසා මොයිස්චරයිසින් ලෝෂන් එක විදියට මම යූස් කරනවා මගේ සුපුරුදු සරවේ හයිඩ්‍රේටින් ලෝෂන් එක. ඉතින් ඔයගොල්ලන් දන්නවා මේකේ ක්‍රීම් එක ලෝෂන් එක දෙකම මම පාවිච්චි කරනවා. ඉතින් බොඩි එකට ෆේස් එකට මේක ෆේස් එකටත් මම පාවිච්චි කරනවා. මම චුට්ටක් පෙන්නන්නම් ඔයගොල්ලන් ඕන්න. දැක්කද කිසිම ඔයිලි ගතියක් මොකුත්ම නැහැ. කිසිම කරදරයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් එකම ප්‍රොඩක්ට් එක. අපේ ගෙදර ෆැමිලි ප්‍රඩක්ට් එකක් මේක. දැන් හස්බන්ඩ් බබාලා ඔක්කොම ළම. ඉතින් දැන් මේකේ මේ 1 ලීටර් බොටල් එකක් එනවා. හැබැයි හරි අමාරු ඊටලි වල හොයාගන්න. මෙහෙට සෙරවයි ප්‍රඩක්ට්ස් එනවා හරිම අඩුයි. ඉතින් ඔයගොල්ලන්ටත් මං හැමතැනින්ම හොයලා හොයලා තමයි මං ගන්න. ෆාමසිස් දෙක තුනක් තියෙනවා. ඒ තැන් වලින් ඕඩර් කරලා හරි කොහමද තමයි මං ඔයගොල්ලන්ටත් අරගෙන එවන්නේ ඔය ටික ටික. ඉතින් දිගට මෙන්නේ නැහැ. ඉතින් මමත් මං ගාව කොහොමත් ස්ටොක් එකක් තියාගන්නවා ආපු වෙලාවට. ලීටර් එකේ කාවොත් ඒකත් අරන් තියාගන්න තමයි හිතන් ඉන්නේ. මේක නම් 473 ml එක. ඉතින් ඔයගොල්ලන් දැන් මේක ගැන ගොඩක් දන්නවා. මම අහලා තියෙනවා ඔයගොල්ලන්ගෙන් ඉතින් මේ ගැන අදහස්. ඉතින් කොහොම හරි අත් දෙකත් ටිකක් අර ඇල්කොහොල් එහෙම නිතර පාවිච්චි කරන නිසා ඩ්‍රයි වෙලා තියෙන නිසා අපි ඒකටත් පොඩි ට්‍රීට්මන්ට් එකක් අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. හරි ඉතින් එහෙනම් මගේ ස්කින් කෙයාර් රූටින් එක ඉවරයි. ඉතින් මං අද අලුතෙන් එකතු කරගත්ත ප්‍රොඩක්ට්ස් තමයි පාවිච්චි කරේ. ඉතින් මං හිතනවා ඕගොල්ලන්ටත් මොන මොනවා හරි අලුත් දේවල් ටිකක් දැනගන්න පුළුවන් වෙන්නේ ඇති. ඒ වගේම ඕගොල්ලන්ට මට කියන්න තිබ්බ පොඩි පොඩි කාරණා ටිකකුත් මං ඉතින් ස්කින් කෙයාර් රූටින් එක අතරතුරම චැට් එකක් දාලා පොඩ්ඩක් ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගත්තේ ඒකයි. ඉතින් නැත්තම් රූටින් එක විතරක්ම බලන් හිටියට සමහර විට ඕගොල්ලන්ට හිතන්න පුළුවන් මේ ප්‍රොඩක්ට්ස් අපිට ගන්න නැති නිසා මේක බලලත් වැඩක් නැහැ, අපිට එහෙම වගේ අදහසක් එන්නත් පුළුවන්ද කියලා මට සමහර වෙලාවට හිතෙනවා. ඉතින් කොහොම වුණත් වැදගත් මම පාවිච්චි කරන ප්‍රොඩක්ට් එකම ඕගොල්ලන් පාවිච්චි කරනවා කියන එක නෙමෙයි. විශේෂයෙන්ම ඔයාගේ ස්කින් ටයිප් එක හඳුනගෙන ඔයාගේ ස්කින් එකේ තියෙන ප්‍රොබ්ලම්ස් මොනවද කියලා හඳුනගෙන ඒ අනුව ඔයා අදාළ ක්‍රීම් සීරම් හැමදේම තෝරගන්න. ඉතින් ගොඩාක් දේවල් පාවිච්චි කරන්න අකමැති කෙනෙක් නම් ක්ලෙන්සර් ටෝනර් මොයිස්චරයිසර් කියන තුන අනිවාර්යෙන් පාවිච්චි කරන්න. හැමදේම තෝරගන්නකොට පැහැපත් වීම ගැන විතරක්ම හිතාගෙන ප්‍රොඩක්ට්ස් තෝරගන්න යන්න එපා. ප්‍රධානම කාරණාව වෙන්නේ ස්කින් එක පෝෂණය කරන දෙයක් ඔයාගේ ස්කින් එකට එකතු කරගන්න. හැමතිස්සෙම උත්සාහ කරන්න ඒ පෝෂණය වෙනකොට තමයි ග්ලෝ එකක් ස්කින් එකට එන්නේ, ස්කින් එක ලස්සන වෙන්නේ. ඉතින් ඒ දේවල් චුට්ටක් මතක් කරන ගමන් එහෙනම් මම ඔයගොල්ලන්ට දැන් බයි කියලා කියන්න වෙලාව හරි. Thank you very much මෙච්චර වෙලාව ඔයගොල්ලන්ගේ කාලය වැය කළා මගේ වීඩියෝ එක බැලුවට. ඉතින් ඔයගොල්ලන්ට මොනවා හරි දෙයක් දැනගන්න ලැබුණා නම්, වටිනවා කියලා හිතන දෙයක් දැනගන්න ලැබුණා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න මගේ වීඩියෝ එකට. ඒ වගේම ෂෙයා කරන්න වීඩියෝ එක අමතක කරන්න එපා ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක. ඒ වගේම අලුතෙන්ම එකතු වෙච්ච කෙනෙක් නම් මගේ channel එකට මතක ඇතුව යන්න කලින් මගේ channel එකට subscribe කරලා යන්න ඕනේ. හරි ඉතින් එහෙනම් ඔයගොල්ලන්ව තවත් ලස්සන වීඩියෝ එකකින් ඉක්මනටම හම් වෙනකන් ඔයගොල්ලන් හැමෝටම bye bye.